ඉතින් අදත් ඔයාලා මගේ YouTube channel එකට ගොඩාක් ආදරයෙන් පිළිගන්නවා. අද පොඩි වෙනස් වීඩියෝ එකක් කරන්න හිතුවා. මම හිතනවා දැනටමත් ඔයාලා දන්නේ නැති කියලා thumbnail එකෙන් unbox වීඩියෝ එකක්. මේක තමයි unbox කරන්නේ. ඉතින් මම දැනට එක පොඩ්ඩකට පැත්තකින් තියලා මම හිතුවා ඔයාලට පොඩ්ඩක් Valentine Day ගැන කියන්න ඕන කියලා. ඉතින් Valentine Day ගැන කියන්න ඕනේ නැහැ. හැමෝම දන්නවා. ඒ ජපානයේ කොහමද Valentine Day එක සමරන්නේ කියලා මම හිතුණ පොඩ්ඩක් කියන්න ඕනේ කියලා. ඉතින් දැන් පෙබරවාරි මාසෙත් ඉවර වෙලා මාර්තු මාසෙත් ලැබලා ඉතින් මට කලින් වීඩියෝස් වල මේක කියන්න හම්බුනේ නැහැ. ඒක නිසා මම හිතුවා අද වීඩියෝ එකේදී මේක කියන්න ඕනේ කියලා. කවුරුද දන්නවනේ Valentine Day එක තියෙන්නේ පෙබරවාරි 14 වෙනිදා. ඉතින් අපි Valentine Day එක සමරන විදියට නෙමෙයි ජපානයේ Valentine Day එක සෙලිබ්‍රේට් කරන්නේ. පොඩ්ඩක් වෙනස්. ඒ හින්දා මට හිතුණා පොඩ්ඩක් ඔයාලට ඒ ගැන කියන්න ඕනේ කියලා. ඉතින් අපි Valentine Day සමරන විදියට පිරිම් පාර්ශවය විසින් ගෑනු පාර්ශවයට චොක්ලට්ස් දෙන්නේ, එහෙම නැත්නම් ප්‍රසන්ට් දෙන්නේ. ගෑනු පාර්ශවය විසිනුත් දෙනවා. හැබැයි මූලිකත්වය දෙන්නේ පිරිම් පාර්ශවය විසින්. හැබැයි ජපානයේ ඒක අනිත් පැත්ත එක සම්පූර්ණයෙන් වෙනස්. Valentine Day එකේදී ගෑනු පාර්ශවය විසින් තමයි පිරිම් පාර්ශවයට චොක්ලට්ස් දෙන්නේ. ඉතින් ඒක පොඩි වෙනස් අත්දැකීමක් මෙහෙදී. ඉතින් ජපානයේ Valentine Day එක සමරන්න පටන් ගන්න තියෙන්නේ 1950 ගණන් වල ඉඳලා. එහෙම තමයි කියන්නේ. ඒකට හේතු වෙලා තියෙන්නේ චොක්ලට් කම්පැනි එකක් විසින් කරපු කැම්පේන් එකක්. ඉතින් මේ චොක්ලට් කම්පැනි එක කැම්පේන් පටන් ගන්න තියෙන්නේ heart shapes චොක්ලට් හදලා Valentine sale එකක් දාලා එහෙම තමයි කැම්පේන් එක පටන් ගන්න තියෙන්නේ. මේ චොක්ලට් කම්පැනි එකේ ටාගට් එක වෙලා තියෙන්නේ කාන්තාවන්. එයාලා කාන්තාවන් උනන්දු කරලා තියෙනවා තමන් ආදරය කරන අයට ආදරය කරන කෙනාට චොක්ලට්ස් දෙන විදියට. ඉතින් ඒ අනුව තමයි පෙබරවාරි 14 වෙනිදාට කාන්තාවන් විසින් පිරිම් පාර්ශවය වෙතට චොක්ලට්ස් දෙන එක සම්ප්‍රදායක් විදියට දැන් කරගෙන යන්නේ. ඉතින් මුලින්ම එක චොක්ලට් කම්පැනි එකක් තමයි මේක පටන් ගන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අනිත් චොක්ලට් කම්පැනිස්තුත් ඒක අනුගමනය කරමින් ව්‍යාප්ත වෙලා ගිහින් තියෙනවා. ඉතින් ඒ අනුව තමයි ජපානයේ කාන්තාවන් විසින් පිරිම් පාර්ශවය වෙතට චොක්ලට් දෙන එක දැන් සම්ප්‍රදායක් විදිහට හැදිලා ගිහින් තියෙන්නේ. ඉතින් මේ කාලේට හැම ෂොප් එකකම වගේ චොක්ලට් කෝනර්ස් තියෙනවා. හරිම ලස්සනයි. හරිම ලස්සන හැඩයෙන්, ඒ වගේම රසයෙන් ලස්සන රැප් කරලා තියෙනවා. ඉතින් ජපානයේ Valentine Day එක ගැන කියනවන ප්‍රධානම දේ තමයි මෙහිදී කාන්තාවන් චොක්ලට්ස් දෙන්නේ තමන් ආදරය කරන නැත්නම් ආදර හැඟීමක් තියෙන පිරිමියාටම නෙමෙයි. තමන්ගේ හිතවත් අයට, පවුලේ සමාජිකයන්ට එහෙම චොක්ලට්ස් දෙනවා. ඉතින් මෙතනදී දෙන්න අතර තියෙන සම්බන්ධතාවය අනුව දෙන චොක්ලට් එක වෙනස් වෙනවා. තව තියෙන විශේෂම දේ තමයි ජපන් ජාතිකයින් මේ චොක්ලට්ස් නම් කරලා තියෙනවා. ඒ කියන්නේ තමන්ගේ සම්බන්ධතාවය අනුව චොක්ලට්ස් ලබා දෙනවනේ. ඉතින් මේවා ප්‍රධාන වශයෙන් කොටස් තුනකට නම් කරලා තියෙනවා. ගිරිචොකෝ, හොන්මේචොකෝ, තොමොචොකෝ කියලා. ගිරිචොකෝ කියලා කියන්නේ ඔබ්ලිගේෂන් චොක්ලට්ස්. එහෙම නැත්නම් බැඳුම් චොක්ලට් කියලා කියනවා. ඒකට වැඩ කරන අයට, අඳුරන අයට, පවුලේ සමාජිකයන් තමයි මේවා දෙන්නේ. ඉතින් මේවා පොඩ්ඩක් මිලෙන් අඩුයි. හැබැයි මේ ගිරි චොක්ලට්ස් දෙන එක අතර කිසිම ආදර සම්බන්ධතාවයක් මත පදනම් වෙලා දෙන්නේ නැහැ ඒවා. හොන්මේ චොක්ලට්ස් කියලා කියන්නේ තමන් ආදරය කරන කෙනාට දෙන චොක්ලට්ස්. එහෙම නැත්නම් ආදර හැඟීමක් තියෙන කෙනාට දෙන චොක්ලට්ස්. මේ හොන්මේ චොක්ලට්ස් ඇත්තටම හඳුන්වන්නේ ආදර චොක්ලට්ස් කියලා. ඉතින් මේවා පොඩ්ඩක් මිලෙන් වැඩි. ඉතින් ජපන් කාන්තාවන් හොන්මේ චොක්ලට්ස් තෝරද්දී මිලෙන්, පෙනුමෙන්, ඒ වගේම ක්වොලිටි එකකින් වැඩි චොක්ලට්ස් තෝරනවා කියලා තමයි කියන්නේ. තෝමෝ චොක්ලට්ස් කියලා කියන්නේ Valentine සමරන්නේ ආදරවන්තයින් විතරක් නෙමෙයි, තනිකඩ අයත් Valentine සමරනවා. ඉතින් මේ තනිකඩව ඉන්න කාන්තාවන් තමන්ගේ හොඳම ඉහෙලියන්ට චොක්ලට්ස් ලබා දෙනවා. ඉතින් මේව තමයි තෝමෝ චොක්ලට්ස් කියලා කියන්නේ. ඉතින් ඔන්න ඔහොම තමයි පෙබරවාරි 14 වෙනිදාට ජපානයේ Valentine Day එක සමරන්නේ. ඉතින් දැන් එදාට දෙන්නේ කාන්තාවන් විසින්නේ. හරියටම පෙබරවාරි 14 වෙනිදාන් පස්සේ, කියන්නේ හරියටම මාසයකට පස්සේ, ඒ කියන්නේ මාර්තු 14 වෙනිදා පිරිම් පාර්ශවය විසිනුත් ගෑනු පාර්ශවයට චොක්ලට්ස් දෙනවා. මේක හඳුන්වනවා White Day කියලා. ඉතින් White Day එකේදී පිරිම් පාර්ශවය විසින් තමයි ගෑනු පාර්ශවයට චොක්ලට්ස් ලබා දෙන්නේ. ඉතින් මෙතනදී අර ආදර හැඟීමක් තියෙන අය දෙනවනේ චොක්ලට්ස්. ඉතින් එයාලා බලාපොරොත්තුෙන් ඉන්නවා තමන්ටත් චොක්ලට්ස් හම්බ වෙයි කියලා. එයාලගෙන් ආදරය ප්‍රකාශ කරලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මෙහි Valentine එක වෙන්නේ. ඉතින් මම ජපානයේ Valentine chocolates short video එකක් කරලා තියෙනවා. ඔයාලට ඒකත් බලා ගන්න පුළුවන් මගේ channel එකට ගියාම. ඉතින් ඒ වගේම මගේ YouTube channel එකට subscribe කරලා එහාට තියෙන notification bell එක on කරගන්න. එතකොට ඔයාලට මම videos දාපු ගමන් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ video එකට කැමති නම් like කරලා comment කරලා share කරන්න. ඒ වගේම මගේ videos බලනකොට ඔයාලට ගොඩක්ම ස්තුතියි.
මේක ඇතුළට දාන්න තමයි තියෙන්නේ මම දැන් කඩේ දාන්නේ පුෂ් කරන කොයි එකකට කියලා. ඔන්න එහෙනම් දැන් මේක අන්බොක්ස් කරන්නයි හදන්නේ. අර කලින් කියන්න බැරුණානේ මේ තියෙන ස්මාර්ට්ෆෝන් හෝල්ඩර් එකක්. ඉතින් මම මේක හස්බන්ඩ්ගෙන් ටික දවසක් නම් එල්ලීලා හිටියේ. ඇත්තටම දැන් මම හිතන්නේ සති කීපයක් වෙනවා හම්බ වෙලා. මට තාම මේක ෆිට කරගන්න බැරි වුණා. ඉතින් ඒ හින්දා මම හිතුවා ෆිට කරන්න කලින් අන්බොක්ස් වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. එහෙනම් දැන් අන්බොක්ස් කරලා බලමු. මේක පොඩ්ඩක් බවටක් වෙලා ටේප් කරලා තුන පොඩ තමයි ආවේ පැකින් එක. යූසර් මැනුවල් එකකුත් තියෙනවා. ඉතින් ඇත්තට මට මේක තනියම ෆිට කරගන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ. එහෙනම් ඉතින් හස්බන්ඩ් ඉන්න වෙලාවක තමයි මේක ෆිට කරගන්න වෙන්නේ. විදිහට තමයි මේක පාර්ට්ස් ටික ආවේ. ඉතින් මට හිතුණා මේක මෙතනදිම සෙට් කරන් ගියා නම් හොඳයි කියලා. ඒකට මට වාහනේට ගිහලා තියෙන ෆිට කරන්න විතරයි. බලමු කොහොමද කරන්නේ කියලා. මෙන්න මෙතනට මේ කෑල්ල ෆිට කරන්න තමයි තියෙන්නේ. මම කලින් කරලත් නැහැ. වව් හරි. ඒක ෆිට කරන්න තියෙන තැනට ඊට පස්සේ ඒක ගලවලා ඊට පස්සේ මේක ඇතුල් කරන්න ඕනේ. මේක ඇතුළට දාන්න තමයි තියෙන්නේ මම දැන් කඩේ දාන්නේ පුෂ් කරන කොයි එකකට කියලා. මේක ඇතුළට දාන්න ඕනේ මේ බෝලේ. අන්තද කරනවා කඩේ දාන්නෙත් නෑ. හරි. ෆිටුණා. ඊට පස්සේ මට්ටක දාන්න තියෙනවා. බයස් එක කැඩිලා කියලා කැඩුන්නේ නැහැ ඒක. හරි ඒක හරි. ඊට පස්සේ මෙතන නට් එක බෝල් කරලා අපිට පුළුවන් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඇඩ්ජස්ට් කරගෙන ආයෙත් ලොක් කරගන්න පුළුවන් නට් එක තද කරලා. මෙතන බටන් එක ප්‍රෙස් කරලා පුළුවන් අපිට ෆෝන් එක මෙතන තියාගන්න පුළුවන්. ඉතින් ඔන්නම තමයි තියෙන්නේ. මේක අලවන්න ඕනේ නැහැ කියලා තමයි තිබුණේ. අපි ඒ ඉඳන් මම ගත්තා මේක එතන සර්ෆේස් එක හොඳට ක්ලීන් කරලා මේ ස්ටිකර් එක ගලවලා අද කරලා මේක ප්‍රෙස් කරනවා ඇතුළට. එතකොට තමයි හොඳට ෆිට වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මම හදාගත්තේ. ඒක සෙට් කරගත්තා. දැන් ඉතින් එනවා වාහනේට ගිහලා මේක ෆිට කරන්න තමයි තියෙන්නේ. එහෙනම් අපි ගිහින් බලමු. ඉතින් ඔන්න මම ෆෝන් හෝල්ඩර් එක ෆිට කරගත්තා. ආයෙ දවසක තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න. එහෙනම් හැමෝටම බයි. Subscribe to Center Life.